Hello everyone. Today in this lesson, I am going to talk about past continuous tense. අද මේ පාඩමෙන් මම කතා කරන්න යන්නේ past continuous tense ගැනයි. Past continuous tense we used for actions that were continuing in the past. අතීතයේ යමක් කරමින් සිටියා කියන්න අපි past continuous tense භාවිතා කරනවා. මෙහිදී මතක තියාගන්න කරමින් සිටියා කියලා කියන්නේ කරලා ඉවර කරලා තිබුණා කියන එක නෙමෙයි. present continuous වලදී am is භාවිතා කළා වගේ past continuous වලදී was were භාවිතා වෙනවා. ඒක වචන සමග was, බහුවචන සමග were භාවිතා වෙනවා. මේ වෙනකන් කතා කරපු tense වලදී මම නිතරම කිව්වා I හා you අපි බහුවචන කියලා ගන්නවා කියලා. I කියන්නේ මම, you කියන එක ඔබලා සහ ඔබ කියලා තේරුම් දෙකක් කියනවා. එතකොට ඔබ සහ මම කියන එක අපි සිංහල වලින් නම් ඒක වචන කියලා හිතනවානේ. ඒ වුණාට අපි කලින් ටෙන්ස් ඔක්කොගේදීම ඒවා බහුවචන කියලා තමයි ගත්තේ. ඒත් මේකෙදී අපි I කියන එක බහුවචන කියලා ගන්නෙ නෑ. ඒ කියන්නේ මෙහිදී අපි I එක්ක was තමයි භාවිතා කරන්නේ. ඒ වගේම you, we, they එක්ක අපි were භාවිතා කරනවා. he, she, it එක්ක අපි was භාවිතා කරනවා. වගේමයි present continuous tense වලදී වගේම මේකෙදිත් verb එකට අපි ing එකතු කරනවා. වාක්‍ය හැදෙන්නේ අපි බලමු කොහොමද වාක්‍ය හදන්නේ කියලා. මුලින්ම subject එකට was were එකතු කරනවා. ඊට පස්සේ verb එක අපි ing form එකෙන් තියනවා. අන්තිමට ආඛ්‍යාතය නැත්තම් object එක අපිට කැමති විදිහකට තියන්න පුළුවන්. හරි අපි උදාහරණ වලින් බලමු. past continuous tense අපි කොටස් හතරකට බෙදා ගමු. positive form, positive question, negative form, negative question කියලා. මුලින්ම අපි positive form එක ගැන බලමු. අපි එකෙන් වාක්‍ය ටිකක් හදලා බලමු. ඇය අඬමින් සිටියා කියලා අපි කියන්නේ she was crying කියලා. ඇය අඬමින් සිටියා. අපි ඊයේ වැඩ කරමින් සිටියා කියලා අපි කියන්නේ we were working yesterday කියලා. ඔහු ඒ වෙලාවේ කාමරේ අතුගාමින් හිටියා කියලා අපි කියන්නේ he was sweeping the room then කියලා. හොඳයි මේ වාක්‍ය ටිකම අපි positive question වලින් බලමු. ඇය අඬමින් සිටියාද කියලා අපි කියන්නේ was she crying කියලා. ප්‍රශ්නයක් අහනකොට අපි was were වාක්‍යය මුලට ගන්නවා. අපි ඊයේ වැඩ කරමින් සිටියාද කියලා අපි කියන්නේ were we working yesterday කියලා. ඒ වගේම ඔහු ඒ වෙලාවේ කාමරේ අතුගාමින් හිටියාද කියලා අපිට කියන්න පුළුවන් was he sweeping the room then කියලා. ඒ වගේම ඔහු එන විට මම නාමින් සිටියාද කියන එක was I bathing when he came. අපි බලමු negative form එක ගැන. negative form එකේදී නැත යන අදහස ගන්න අපි not භාවිතා කරනවා. was not, were not. was not එක අපිට කෙටි කරන්න පුළුවන් wasn't කියලා. were not, won't. ඇය අඬමින් සිටියේ නෑ කියන එක අපිට කියන්න පුළුවන් she was not crying කියලා. she wasn't crying. අපි ඊයේ වැඩ කරමින් සිටියේ නෑ කියන එක අපිට කියන්න පුළුවන් we were not working yesterday කියලා. we weren't working yesterday. ඔහු ඒ වෙලාවේ කාමරේ අතුගාමින් සිටියේ නෑ කියන එක කියන්න පුළුවන් he was not sweeping the room then කියලා. he wasn't sweeping the room then. ඔහු එන විට මම නාමින් සිටියේ නෑ කියන එක when he came I was not bathing. when he came I wasn't bathing. ඊළඟ කොටස negative question. negative question වලදී positive question වල වගේම was were වාක්‍යය මුලට ගන්නවා. නැතේන අදහස ගන්න අපි not භාවිතා කරනවා. ඇය අඬමින් සිටියේ නැද්ද කියලා අපි කියන්නේ was she not crying කියලා. was she not crying කියන එක අපි wasn't කියන කෙටි කරනකොට wasn't කියන මුළු පදයම වාක්‍යය මුලට ගන්නවා. wasn't she crying. ඊළඟ එක
අපි ඊයේ වැඩ කරමින් සිටියේ නැද්ද කියලා අපි කියන්නේ were we not working yesterday? weren't we working yesterday? ඊළඟ එක ඔහු ඒ වෙලාවේ කාමරය අතුගාමින් සිටියේ නැද්ද? Was he not sweeping the room then? Wasn't he sweeping the room then? ඊළඟ එක ඔහු එන විට මම නාමින් සිටියේ නැද්ද? Was I not bathing when he came? Wasn't I bathing when he came? So that's everything for this lesson. I hope this is useful for you. If you like this video, please don't forget to press like button and subscribe to the channel. Thanks very much for watching this lesson, and I will see you again soon.